So what's up people, how you all doing? මම හිතනවා හොඳින් ඉන්නේද කියලා. guys 1k subscribers ගැව්වා. thank you හැමෝටම support කරපු අලුත් කට්ටිය ගොඩක් ඉන්නවා දැන් channel එකේ. ඉතින් ඒ හැමෝටම thank you. ඉතින් මේ වීඩියෝ එක අලුතෙන් බලනවනේ subscribe කරන්න අමතක කරන්න එපා. like එකකුත් දාන්න, කුඩු කරලා දාන්නේ like button එකයි subscribe button එකයි guys. Yeah boy. So much love you for the support. thank you so much guys. අද මම draw කරන්නේ shashiyaව. shashiyaගේ channel එකේ link එක ඇති description එකේ title එකෙත් ඇති. ගිහින් බලන්න. පට්ට ආතල් මීම් රිවියුස් ටිකක් කරන්න යා. යාගේ channel එක ගිහින් බලන්න guys. shashiya මචං වීඩියෝ එක බලනවා නම් what's up bro? 1k ගහපු ඉඳන් මම හිතුවා giveaway එකක් දෙන්න. ඉතින් ඔයගලන් comment එකක් දාන්න draw me #draw me කියලා comment එකක් දාන්න ඔයගලන්ගේ Instagram username එකත් එක්ක. ඉතින් මම එතකොට comment raffle එකක් දාලා එතනින් lucky winner කෙනෙක්ට මම free portrait එකක් දෙනවා. ඒ කියන්නේ frame කරව portrait එකක් මම ඔයගලන්ට එවන්නම් contact කරගෙන Instagram වලින්. ඉතින් guys වැඩි කතා කරන්නේ නැතුව කාලේ නාස්ති කරගන්න නැතුව අපි යන් වීඩියෝ එක බලමු වීඩියෝ එක guys. thank you guys වීඩියෝ එක ඉවර වෙනකම්ම බැලුවට. ඔයගොල්ලන් වීඩියෝ එක enjoy කරා නම් like එකක් දාන්න, comment එකක් දාන්න. ඊළඟට draw කරන්න ඕනේ මොකද්ද කියන එකත් comment එකකින් මට කියන්න. subscribe කරන්න අමතක කරන්න එපා guys. ඔයා මේ channel එකට අලුත් නම් අනිවාර්යෙන් subscribe කරන්න. smash that subscribe button මචං. and giveaway එක ගැන අමතක කරන්න එපා. #draw me කියලා දාන්න. එහෙනම් අපි next video එකකින් set වෙමු. පරිස්සමින් peace.